දූවිලි ඇල්ලට එන්න තියෙන තැන් තුනක් තියෙනවා. එකක් පල්ලෙහා. පල්ලෙහෙන් එත හැකි එක තටාකයක් බලන්න. අපි කලින් ගියේ අන්න අර අතන්ට. දැන් ඒකම ඇවිල්ලා තියෙනවා තව පඩිපෙන් ටිකක් නැගලා මේත්‍රින් එන්න. ඉතින් ඇවිල්ලා දෙවෙනි තටාකේ බලපෑම. වතුර පාර සේරම ටික එකතු වෙලා මෙතන පල්ලෙහාන් ගිහින් තමයි අර පල්ලෙහා දෙවිච්ච ලොකුම දූවිලි ඇල් ටික හැදිලා තියෙන්නේ. එන වතුර පාර සේරම මෙතන දොරුවක් වගේ ගිහිල්ලා ඒකට ගියේ තමයි පල්ලෙහාට.